අන්තර්ජාලය තුළ මුදල් උපයන්න පුළුවන් තවත් වෙබ්සයිට් එකක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඔයගලට මතක ඇති මම මීට කලින් වීඩියෝ ගණනාවක් කරලා තිනවා අන්තර්ජාලය තුළ මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් ලංකාවේ වෙබ් අඩවියක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වල link එක තියෙනවා. ඒක හරහා ඔයගලන්ට මේ වෙබ්සයිට් එකට join වෙන්න පුළුවන්. ඉතින් තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් පාට subscribe button එක click කරන්න. ඒ වගේ වීඩියෝ එක ගන්න අනිවාර්යෙන් like එකක් comment එකක් add කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයගලන්ට link එක දීනවා. ඒකෙන් ආවට පස්සේ ඔයගලන්ට වෙබ්සයිට් එකට බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් අපිට තියෙනවා මේගොල්ලන්ගේ සයිට් එකේ විස්තරයක් දාලා නිවසේ සිට සල්පේකට වරක් 10%ක අමතර ආදායමක් උපයන්න කියලා. ඉතින් 10%ක් නම් අපිට ගාන හදලා බලන්න පුළුවන් 1000කට වගේ නා රුපියල් 100ක වගේ අමතර ආදායමක් අපිට ලබා ගන්න පුළුවන් සති දෙකකට වරක්. ඒක ඔයගලන්ට මතක ඇති අපි කලිනුත් කරලා තිනවා මේ වගේ වෙබ්සයිට් ගැන රිවිව්. ඒ වෑම් ප්‍රතිලාභ ලබන අය බොහෝ පිරිසක් මගේ කමෙන්ට් සෙක්ෂන් එක බැලුවොත් ඔයගලන්ට අදහසක් ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගලන්ට account එක register වෙන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලන්ගේ විස්තර කිහිපයක් පහක් දක්වලා තිනවා. මේක දක්වලා තියෙන පිරමීඩ හෝ එවැනි සංකල්පයක් නොවේ. ඉතා සරල ක්‍රමවේදයක් තියෙන්නේ. ඇඩ් බලන්න විතරයි තියෙන්නේ. පහසුවෙන් මුදල් ගන්න පුළුවන්. අපිට PayPal, ඒතර Skrill account අවශ්‍ය නැහැ. නිකම් අපේ bank account එකට සල්ලි ගන්න පුළුවන්. අමතර ගාස්තු නැහැ. සමාජික පැකේජ් රාශියක් තියෙනවා. අපි ඒක ගැනත් අද වීඩියෝ එකේදී කතා කරනවා. සමාගම ලියාපදිංචි සමාගමක් විදියට තහවුරු කරලා තියෙනවා. හරි අපි account එක හදාගන්න තැනට එමු. register කියන බටන් එක click කරාට පස්සේ අපිට account එකේ register වෙන්න පුළුවන්. ඉතින් එතෙන්දී අපෙන් අහනවා විස්තර ගණනාවක්. මෙතනින් first name එක, last name එක, ඒ වගේම email address එක, ඒ වගේම mobile number එකක්, user name එකක්, ඊට අමතරව අපෙන් password එකක් අපෙන් අහනවා. අවසාන වශයෙන් අපිට දින තුනක් capture එකක් fill up කරගන්න. ඉතින් ඒක fill up කරලා අපිට තියෙන්නේ register now කියන බටන් එක click කරලා අපේ account එක successfully create කරගන්න. මම මෙතනින් මගේ first name එකට මගේ නම add කරගන්නවා. ඒ වගේම last name එකට මගේ නමේ ඉතුරු කොටස add කරගන්නවා. ඒ වගේම මගේ email address එක විදියට මම මගේ email address එක add කරගන්නවා. හරි. ඒ වගේම මගේ mobile number එක add කරගන්නවා. ඔයගොල්ලන්ගේ mobile number එක add කරන්න ඕනේ මෙතනට. හරි. නිතරම email එක add කරලා phone number එක add කරලා දෙපාරක් තමයි check කරලා බලන්න තමන් add කරපු email එකේ අකුරු නිවැරදිද, ඒ වගේ mobile number එකේ ඉලක්කම් ටික නිවැරදිද කියලා. හරි. ඊට පස්සේ user name එකක් ඔයගොල්ලෝ දන්නවා ඇති user name එකක් භාවිතා කරන්න ඕනේ අපි මේ වගේ website වලට යනකොට. ඒතර ඒක add කරගන්න නමත් එක්ක අකුරු කිහිපයක් add කරගන්නවා වඩාත් හොඳයි. ඊට පස්සේ මේ විදියට password එක add කරගන්න තියෙනවා. මම password එක add කරගත්තා. ඊට පස්සේ මේගොල්ලන්ගේ term and condition වලට accept වෙලා මම වෙබ්සයිට් එකේ register වෙනවා මේගොල්ලන්ගේ captcha එක fill කරලා. register button එක click කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදියට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. දැනට main balance එක 0යි කියලා පෙන්නන්නේ. ඒ වගේම අපේ deposit history එකක් නැහැ. අපේ උපයෝග මුදලක් නැහැ. මොකද account එක ආරම්භයේ තමයි මේ තියෙන්නේ. මෙතන දක්වලා තියෙනවා අපි දැනට ඇඩ්වර්ටයිස්මන්ට් 7ක් view කරලා නැහැ කියලා. ඒ වගේම මෙතන කාල ගණනයක් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම අපේ පැකේජ් එක ගැන විස්තර තියෙනවා මෙතනින්. expire on lifetime. ඒ කියන්නේ අපේ පැකේජ් එක free පැකේජ් එකක් විතර දැනට තියෙන්නේ. ඒක අවසන් වෙන කාලයක් නැහැ. lifetime අපිට තියෙනවා. මම මෙතනින් click වලට ආවට පස්සේ මට දැනට මෙතන ඇඩ්වර්ටයිස්මන්ට් 7ක් පෙන්නනවා. මම මෙතන view now කියන එක click කරාම අපිට ad එක view වෙන්න ගන්නවා. ඔයගලන්ට පේනවා ඇති මෙතනින් loading bar එකක් යනවා වෙබ්සයිට් එක තුල. ඉතින් ඒක ගියාට පස්සේ තමයි අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එක view කරා කියලා අදාළ කරන මුදල් ප්‍රමාණය ලැබෙන්නේ. හරි. මෙතන ඇවිල්ලා තියෙනවා අපිට මෙන්න මේ අගයන් දෙක එකතු වෙලා කීයද අගය කියලා අපෙන් අහනවා. ඊට පස්සේ මෙතන 0.1 එකතු කරාම 1යි මම confirm කියන බටන් එක click කරගන්නවා. ඊට පස්සේ අදාළ කරන ඇඩ් එකට අවශ්‍ය කරන මුදල් ප්‍රමාණය දැන් මගේ account එකට ඇඩ් වුණා. හරි. මම මෙතනින් දෙවෙනි ඇඩ් එක මේ විදිහට ක්ලික් කරගන්නවා. ඔයගලන්ට පේනවා ඇති මේ විදිහටම දෙවෙනි ඇඩ් එකෙත් loading කොටසක් යනවා. ඒක complete වුණාම තමයි අපිට ඇඩ්වර්ටයිස්මන්ට් එකට අදාළ වෙන මුදල් ප්‍රමාණය ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට loading කොටස යනවා.
ඊට පස්සේ මෙතන අපිට ගණිතමය සංකල්පයක් ඉදලා අහනවා 7යි 4යි එකතු කරාම කීයද කියලා. මම මෙතන 11යි කියලා ඇඩ් කරගෙන confirm කියන බටන් එක ක්ලික් කරගන්න. ඒතර දෙවෙනි ඇඩ්වර්ටයිස්මන්ට් එකත් successfully create වුණා. මම මෙතන dashboard එකට ආවොත් දැන් මගේ dashboard එකේ ඔයගලන්ට පේනවා මම total add දෙකක් ක්ලික් කරලා තියෙනවා. දැනට මගේ LKR බිඳුවස්ම දෙකක් වගේ මුදලක් තමයි එකතු වෙලා තියෙන්නේ. ඉතින් මෙතෙන්දි හොඳම දේ තමයි අපි මේකෙදී දීලා තියෙන මේගොල්ලන්ගේ packages ගැන විස්තර බලන එක. packages හරහා තමයි අපිට ගොඩක්ම මුදල් උපයා ගැනීම හැකියාව තියෙන්නේ. අපි ගිහින් බලමු කොහොමද අපිට දීලා තියෙන packages මොනවද කියලා. මම මෙතනින් plan කියන කොටස ක්ලික් කරගන්නවා. plans වලට ආවට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ basic free package එක තියෙන්නේ දැනට current plan එක විදිහට එක තියෙන්නේ. ඒ වගේම අපිට රුපියල් 1000 ඉඳන් packages තියෙනවා. ඉතින් 1000 package එකක් ඔයගොල්ලෝ මිලදී ගත්තාම ඔයගලන්ට සති දෙකකට වාරයක් රුපියල් 98ක මුදලක් හම්බ වෙනවා. ඒ වගේම මේ පැකේජ් එක මාස 12ක් වැලිඩ් වෙනවා. එතකොට ඔයගොල්ලන්ට මාසෙකට සාමාන්‍ය රුපියල් 200කට ආසන්න මුදලක් හොයාගන්න හැකියාව තියෙන රුපියල් 1000 පැකේජ් එකේ. සාමාන්‍ය ඔයගොල්ලෝ බැංකුවක රුපියල් 1000ක් තැන්පත් කරා මාසෙකට පොලිය රුපියල් 200ක් ඇඩ් වෙන්නේ නැහැ. නමුත් මේ වෙබ් අඩවිය හරහා රුපියල් 1000ක මුදල් තැන්පතුවක් කරා ඔයගොල්ලන්ට රුපියල් 200ක ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් මාසෙකට. ඒ වගේම මේගොල්ලන්ගේ බ්‍රොන්ස් පැකේජ් එක හඳුන්වා දීලා තියෙන 2500ක ඒක හරහා ඔයගලන්ට 2 week earn එක විදිහට රුපියල් 245. ඒ කියන්නේ ඔයගලන්ට මාසෙකට රුපියල් 500කට ආසන්න මුදලක් 2500 පැකේජ් එක මෙලදී ගැනීම තුලින් හම්බ වෙනවා. ඒ වගේම මේගොල්ලෝ daily limit දීලා තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් බලන්න ඕන ප්‍රමාණයක් අනිවාර්යෙන් ඔයගොල්ලෝ ඇඩ්වර්ටයිස්මන්ට් 7ක් බලලා තියෙන්න ඕනේ මේ මුදල් ප්‍රමාණය ඔයගලන්ට ලැබෙන්න නම්. ඊළඟට සිල්ල පැකේජ් එක තියෙන රුපියල් 5000යි. ඒ වගේම ඒක හරහා ඔයගලන්ට 2 weeks earn එක 490ක් වගේම ඔගලන්ට මාසකට හම්බ වෙන රුපියල් 1000ක වෙනම ප්‍රොෆිට් එකක්. ඒක වැලිඩ් වෙනවා මාස 12ක්. එතකොට ඔයගොල්ලෝ ගණනය කරලා බැලුවොත් රුපියල් 1000ක් මාසකට හම්බ වෙනකොට මාස 12ක් අවසන් ඔයගොල්ලෝ රුපියල් 12000ක මුදලක් හම්බ වෙනවා රුපියල් 5000ක පැකේජ් එකක් තුලින්. ඒ වගේම 7500ට තියෙනවා පැකේජ් එකක්. රුපියල් 10000ට පැකේජ් එකක් තියෙනවා. ඊළඟට 25000ට 50000ට රුපියල් ලක්ෂයට ලක්ෂ 2මාරට ඒ වගේම ලක්ෂ 5 වෙනකම් වෙන වෙනම අපිට දීලා තියෙනවා පැකේජස් මිලදී ගන්න. ඉතින් ඔයගලන්ට පුළුවන් මේවා buy කරන්න. ඉතින් buy කරනකොට ඔයගොල්ලෝ රුපියල් 1000 පැකේජ් එකක් ගන්නවා. මුලින්ම buy කියන ක්ලික් කරාම මෙතනින් අහනවා subscribe the plan කියලා. එතන ඔයගොල්ලෝ confirm කරලා ඔයගොල්ලෝ අවශ්‍ය කරන මුදල් ප්‍රමාණය ගෙවුවාට පස්සේ ඔයගලන්ට පුළුවන් වෙනවා මේගොල්ලන්ගේ පැකේජ් එකක් මිලදී ගන්න. මගේ දැනට මෙතනින් account එකේ මම add කරගෙන නැහැ මුදල් ප්‍රමාණයක්. ඒක නිසා තමයි මගේ එතන පැකේජ් එක buy කරන්න හැකියාවක් නැත්තේ. මෙතන ඔයගලන්ට තියෙනවා ඩිපොසිට් කරලා මුදල් ප්‍රමාණයක්. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් තමන්ගේ පැකේජස් මිලදී ගැනීම කරගන්න. මෙතනින් ඩිපොසිට් කියන කොටසට ආවහම ඔයගලන්ට තියෙනවා ඩිපොසිට් now කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඩිපොසිට් now කියන තැනට ආවහම ඔයගලන්ට පේනවා ඇති මෙතන දීලා තියෙනවා අපිට People's Bank එක, ඒ වගේම BOC Bank එක, ඒ වගේම සම්පත් බැංක් එකේ ඒගොල්ලන්ගේ මුදල් ප්‍රමාණවල් කොහොමද ඇඩ් කරගන්න ඕනේ කියලා. ඉතින් මෙතනින් ඕනර්ගේ නම් ඔයගලන්ට පේනවා ඇති. මේගොල්ලන්ගේ account number එකට ඔයගලන්ට මුදල් ඇඩ් කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් තමන්ගේ account එකට මුදල් ප්‍රමාණය ඇඩ් කරගන්න. ඊට පස්සේ packages මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් try කරලා බලන්න. මේ විදිහට තමයි ඔයගලන්ට මේ වෙබ්සයිට් එක හරහා මුදල් උපයන්න පුළුවන්. ඒ වගේම withdraw කරන කොටසට ආවහම withdraw now කියන කොටසට ආවොත් මම මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් ලිමිට් එක තියෙන්නේ අපිට රුපියල් 150ක මුදලක් තමයි. ඒකට අපිට රුපියල් 150ක් කලෙක්ට් වුණාට පස්සේ අපිට සල්ලි withdraw කරගන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ අපිට පහසුකම් දීලා තියෙනවා සම්පත්, BOC, People's, Commercial වගේම වෙනත් බැංක් එකකට උනත් ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒ කොටස් ටිකත් අපි ඉදිරියේදී වීඩියෝ එකක් අරගෙන ඉමු කොහොමද සල්ලි ට්‍රාන්ස්ෆර් කරගන්නේ ඒ කොටස් ටික. ඉතින් try කරලා බලන්න මේ වෙබ්සයිට් එක. ඒ වගේම පැකේජ් එකක් මිලදීගෙන බලන්න කොහොමද ඔබට ලැබෙන ප්‍රතිලාභ වගේ දේවල්. ඉතින් මේ හැම දෙයක් එක්කම ඔන්ලයින් සල්ලි හොයන මේ වගේ වීඩියෝ සීරීස් එක ගැන මොකද හිතන්නේ? වීඩියෝ එක හොඳ ගැන මොකද හිතන්නේ? හැම දෙයක් ගැනම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. තාමත් channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් පාට subscribe බටන් එක ක්ලික් කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු.